අපිට කියනවාද මේ මොනවද තියෙන්නේ විස්තරයක් මොනවද දාලාද මේක හදන්නේ? මේ තනිකර මඤ්ඤොක්කා. මඤ්ඤොක්කා. මඤ්ඤොක්කා අලවලින් මඤ්ඤොක්කා අල එකලා පොල් එකතු කරලා පිට්ටු හදලා තියෙනවා. හාල් පිටි පොඩ්ඩක් එකතු කරනවා. ඊට පස්සේ එළවලු එහෙම දාලා හොඳ පෝෂණ පිට්ටුවක් තමයි මේ තියෙන්නේ. ඉතින් දිවාහාරයට ඉතාමත්ම ගැලපෙනවා. මඤ්ඤොක්කා පිට්ටු. ඉතාම ප්‍රණීතයි. සබ්බේ සත්තා ආහාරට්ටිතික සියලු සත්වයෝ ආහාර මත යැපෙනවා. ලෞතර බුදුන් වහන්සේ එහෙම දේශනා කරන්නේ මේ සත්තුන්ට තියෙන ආහාරවල වටිනකමවත් එමත් නැත්නම් ආහාරවල වැදගත්කමවත් කියන්නේ නෙවෙයි. ලෞතර බුදුවරු නම් මේ සත්වයාට අවශ්‍ය ආහාර වර්ග 4කින්ම නිදහස් බව කියන්න කියලා මට හිතෙන්නේ. කොහොමත් අපි මේ ලෞතර ධර්ම වටහා ගන්නකම් අපේ වටිනම දෙයක් තමයි ආහාර. අපි දැන් බලමු ආමුතු ආකාරයෙන් නම් අපිට අලුත් අත්දැකීමක් ලබා ගන්න පුළුවන් ආහාරයක් පිළිබඳව. අපිට කියනවාද මේ මඤ්ඤොක්කයි මොනවද මේකට ඇතුළත්? මේ වඩේ හදලා මඤ්ඤොක්ක පිටි, කොස් පිටි, මේ මඤ්ඤොක්ක පිටි, කොස් පිටි, පාන් පිටි පොඩ්ඩක් කවලම් කරලා මේ ආප්ප හදලා තියෙන්නේ මේ මඤ්ඤොක්ක පිටි, හාල් පිටි කවලම් කරලා. මඤ්ඤොක්කා වඩි. මේ මොනවද මේකට දාන්නේ? මඤ්ඤොක්කා වඩි. මයොක්ක ග්‍රේඩ් කරලා දාලා තියෙනවා. ඔව්. තව දාලා තියෙනවා කොච්චි, ලුණු, පාන් පිටි චුට්ටක් දාලා තියෙනවා. ඊට පස්සේ මික්ස් කරලා වඩේ හදලා බදින්න තියෙනවා. හරි. යන්න වඩේකට දාලා තියෙනවා. මේ තියෙන්නේ හැලප මඤ්ඤොක්කා හැලප. ඔව් මොනවද දාලාද මේව හදන්නේ? මඤ්ඤොක්ක මේ ගාලා අරගෙන මේ ඊට පස්සේ පොල් දාලා හාල් පිටි මේ සීනිත් පොඩ්ඩක් දාලා අනනවා. අනලා මැදට පැණි පොල් තියලා තමයි හදන්නේ. මඤ්ඤොක්ක ටික කේටරෙන් ගාලා ගන්නවා. මේ තියෙන්නේ අපේ රටේ වෙන හොඳ පාරම්පරික අල වර්ග. දැකලා නැත්නම් හොඳට බලලා අඳුරගනිමු. ඔබටත් මටත් කාලයේ වටින නිසා ටිකක් වේගෙන් පෙන්නුවට ඔබට අවශ්‍ය තැන ඔබට පුළුවන් අතර කරලා බලා ගන්න. ඔබට කතා කළ මම චන්දන සිරිමල්. අපගේ වීඩියෝ ෂෙයා කරන, කමෙන්ට් කරන, ලයික් කරන, ඒ වගේම අපව සබ්ස්ක්‍රයිබ් කරන ඔබට බොහොමත්ම ස්තුතියි. හමු වෙමු නැවතත් තවත් වැදගත් වීඩියෝකින්. ඔබට ජය.